සුබදවසක් වේවා ආදරම්මේ තාත්තේ පුතේ දුවේ ජීවිතේට ඔබට මුණ ගැහෙන එක එක තලයන් වල අය ඉන්නට පුළුවන් එක එක තලයන් වල තියෙන දේවල් තියෙනට පුළුවන් හැබැයි ඔබට දැනගන්නට ඕනේ මේ මේ ඕනෑම තලයක ඕන් හිටියක් කවදා හරි ඒ තලයෙන් ඕන්ව ඉහළට ඔසවන්න පුළුවන් හදවතක් ඔබේ ජීවිතේ තියෙනවායි කියලා ඒකට අවශ්‍ය කරන යෝජනාවක් තියෙන්නට ඕනේ किसीम बायकिनवा प्रार्थना करना जीवित अवश्य करना शक्ति प्रमाण तुल अन्य अवश्य कर आदरवंत हदवत ओबे जीवित वर्धने कर गान किया।